හැමදාම චිකන් කන්නේ එකම විදියටද? එහෙනම් මේක try කරලා බලන්නකෝ. මේ හදන්නේ ghee roasted chicken. ඔයත් try කරලා බලන්න වීඩියෝ එක save කරගන්න. මුලින්ම chicken ටික season කරගන්නවා. මේ එකතු කරන හැමදේම පහළ description එකේ list කරලා තියෙනවා. ඉතුරු ස්පයිසස් ටික කබලේ බැදගෙන blend කරගන්න. එහෙම නැත්නම් ගලේ අඹර ගන්න. මේකටම සුදු ලුණු ටිකයි සීඹල ඉස්මයිත් එකතු කරන්න. දැන් මද ගින්නේ රත් වුණු ඇතුළියට ගී එකතු කරලා chicken ටික උයා ගන්නයි හදන්නේ. මෙතනදී අපි වතුර එකතු කරන්නේ නැහැ. chicken ටික ගීත් එක තමයි ඉදෙන්න දෙන්නේ. chicken එක මේ ගානට ආවම අඹරගත්ත paste එක එකතු කරලා අඩු ගින්දරේ මේ ටික හොඳට හිඳෙන්න දෙන්න. අවසානයේ අපි මේකට කරපිංච ගොඩාක් එකතු කරනවා. ඒ ටිකත් හොඳට කවලම් කරලා අපි මේක තව ටිකක් හිඳ ගන්නවා. තෙත ගතියට කැමති කෙනෙක් නම් ඔයාට පුළුවන් ඒ පාර්ට් එක skip කරන්න. දැන් රස බලන වෙලාව. බත් පාන් රොටි කන්න විතරක් නෙමෙයි මේක බයිට් එකටත් මරු. සුපුරුදු චිකන් කරි එකට පොඩි බ්‍රේක් එකක් දීලා ghee roasted chicken හදලා බලන්නකෝ. හැදුවත් රස කියන්න අමතක කරන්න එපා. ගිහින් එන්න සුබ දවසක්.